island එකේ පළවෙනි කැම්පින් එක යන්න. ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්න බලපිටියේ බුද්ධි බෝට් සෆාරි එක ගාවින් තමයි අපි බෝට් එක ගන්න යන්නේ. ඉතින් බෝට් එකේ පැය දෙකක වගේ රයිඩ් එකක් තියෙනවා අපිට. ඉතින් ටෙම්පල් අයිලන්ඩ් එක, ෆිෂ් තෙරපි, එතනින් ගියාම සිනමන් අයිලන්ඩ් ඔය වගේ ගොඩක් දේවල් පාස් කරගෙන තමයි ට්‍රැවල් ගියර්ස් අයිලන්ඩ් එකට ඔයගලන්ට යන්න තියෙන්නේ නේද? අපි යා. අපි දැන් ඉන්නේ මාදුගඟේ මැද්දේ. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති මෙතන කුරුල්ලන්ගේ සත්‍යයක්. ඉතින් මේ තියෙන්නේ මාදුගඟේ තියෙන තවත් එක දූපතක්. මේකට කියන්නේ කුරුළු දූපත කියලා. ඉතින් මෙතන කියන විදිහට මාදුගඟ අවට කුරුල්ල වර්ග 300කට වඩා ජීවත් වෙනවා. ඉතින් මේගොල්ලෝ උදේට මෙතනින් යනවා ගිහිල්ලා ආපහු රැයට තමයි මෙතන දූපතට එන්නේ. ඉතින් අර පැත්ත බැලුවොත් ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. රයිට් අපි දැන් තමයි ඔන්න ට්‍රැවල් ගියර්ස් අයිලන්ඩ් එකට ගොඩ බැස්සේ. ඉතින් පොඩ්ඩක් පරක් වෙලා තියෙන්නේ. එහෙනම් අපි යන් කැම්පින් ටෙන්ට්ස් ටික සෙට් අප් කරන්න. ඉතින් ඇත්තටම අපි කැම්පින් ගැන මොන බයිලාව ගැහුවත් කැම්පින් වලත් එක එක ප්‍රශ්න තියෙනවා. උදාහරණයක් විදිහට ට්‍රාන්ස්පෝර්ට්, කැම්ප් බීම හදාගන්න ඒවා, ඉලෙක්ට්‍රිසිටි, විශේෂයෙන්ම වොෂ්රූම්, ඔය වගේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඉතින් අපි දන්නවා ඔය ප්‍රශ්න ටික හන්ද තමයි ගොඩක් කට්ටිය කැම්පින් වලින් ඈත් වෙලා තියෙන්නේ. ඉතින් එහෙම ඈත් වෙන්න දෙයක් නැහැ. දැන් මේ හැම ප්‍රශ්නයකටම සොලියුෂන් එකක් විදියට ඕගොල්ලන්ට ට්‍රැවල් ගියර්ස් අයිලන්ඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔය ප්‍රශ්නින්ද කවුරු හරි කැම්පින් කරන්න නැතුව ඉන්නවා නම් එන්න මෙතනට. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට අවශ්‍ය වොෂ්රූම්, කැම බීම හදන දේවල්, කැම්පින් ටෙන්ට්ස්, මේ හැම දෙයක්ම ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් කිසිම මහන්සියක් නැහැ. බෝට් රයිඩ් එකෙන් මෙතනට ආවා, මෙතනින් බැස්සා. ඕගොල්ලෝ එද්දිත් කැම්පින් ටෙන්ට්ස් ටික සෙට් අප් කරලා ඉවරයි. කැම බීම හදලා ඉවරයි. වොෂ්රූම් එකේ වතුර එනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. කරන්ට් එක තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි තියෙනවා. ෆෝන් charge කරගන්න, පවර් බැංක්ස් ගහන්න, JBL ගහන්න, කැමරාස් ගහන්න. කිසිම ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ට ෆුල් එක්ස්පීරියන්ස් එකම ට්‍රැවල් ගියර්ස් අයිලන්ඩ් එකේදී ලබා ගන්න පුළුවන්. ඉතින් ඔය ප්‍රශ්න ටිකකින් ඉඳ කවුරු හරි කැම්පින් වලින් ඈත් වෙලා ඉන්නවා නම් ඔයාටයි මම මේ කතා කරන්නේ. එන්න ට්‍රැවල් ගියර්ස් අයිලන්ඩ් එකට. ඒ වගේම කැම්පින් කරන කට්ටියට නම් මම මෙතන මුකුත් කියන්නේ නැහැ. ඒගොල්ලෝ කොහොමත් එනවා. මම දන්නවා ඒක. ඒගොල්ලෝ අනිවාර්යෙන් එනවා. ඉතින් එන්න. ඇවිල්ලා විදින්න.